කොහොමද හැමෝම හොඳින් ඉන්නවති කියලා විශ්වාස කරනවා. අදත් බී ටියුටෝරියල් එකක් අරගෙන ඇවිල්ලා ඉන්නේ. අද කියලා දෙන්න යන්නේ බේසික් ලෙවල් එකේ ස්ටෑන්ඩඩ් ලෙවල් එකේ තියෙන ඩ්‍රම් පැටර්න්ස් කීපයක්. මම තීරණය කරන්නේ නැහැ අතරම කොහොමද මේ ඩ්‍රම් පැටර්න්ස් එක හදන්නේ කියලා. හැබැයි අපි එකින් එක හදාගෙන ඉස්සරහට යන් बेसिक ड्रम पैटर्न की सामान्य बीट खदन ओण के अत्यावश्य कारण ड्रम पैटर्न का अभी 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 सांपल्य तौरगामो अभी मे बेसिक तीन सांपल्य अभी मैं स्टॉक प्लगइन्स एक मेकनी सा इसलम मेक बेसिक ड्रम पैटर्न बला मम ड्रम पैटर्न तुना हतरा कीलना कोमद हदाने की पलवीन का कौर दसल ड्रम पैटर्न हकन खाली अभी पुलवांग अभी कटिंग अभी कटिंग पुलवांग अभी कटिंग अभी पुलवांग अभी ओन ड्रम पैटर्न खाली पुड हिता उदाहरण से मम्मी ड्रम सांपल वहाँ मम्मी ड्रम सांपल मार कर बैंक हिप हॉप ड्रम वन शॉट की किट दागे बल मुख तत्व की सामवे भूपत अब तीन हई हट समे ट करना वेड़े तवत् पहासून विधि की दिनोनी सांपल कैट कर पाट दागा मे करण देव मम हिता तीरने अति की मम इतने इंकर मिक्स इकट्ठा गुत गुने गु सांपल हरी मेक हरी मम दें दागे ड्रम पैंड की पैक चकउट चकान सारी मेक हिप हॉप सहा म्यूजिक जानरस जानरस वाला जानस वाला शानर यानी ही बाविता वाला में बीट का एमएम ड्रम पैटर्न ने कहा कि वो तुम्हें रहती अब मेरे हाई हेड कहा कर दी बालमु सामान्य स्टेप टू द मना मेक ग्रूव एंड वा मतलब दिया गया ना हाई हेड चला नॉट टैक अरे ना नहीं तो कोमा भी प्रोडक्ट टोन डाउन कर गाने लेवल लेकर डाउन कर गाने तो कोटा पड़ी अभी मित्र का मु पड़ी रोल है मतलब त्यागन हरियाट रोल लाख हम तीस में गान ड स्नेह का वादी ने तैने दौड़ में गाल तैने तैने वैर दी तो अभी गान ना मैंने मैं तैने तक दे मैं तैने गान और बड़ा हाई हेट रोल ले का हाई हेट टेके पड़ी पांचे का क्या भी खाली मैं तैने मैं तैने गान और बड़ा मेतन गया हुआ है पास पड़ी बैंग गति आती है पड़ी हार्ड वदन गतिया हार्ड वदन गति आती है हर मेक तो मैं बेसिक ड्रम पैटर्न अब मेके पड़ी तब पोड सचुरेट सचुरेट पड़े डायनामिक गति वैड कर पुला ड्रम पैटर्न खाली अभी मैं ड्रम सांपल मित्र त्यागा अभी मेक राइट मैं क्लिक कर लेफ्ट क्लिक कर ड्रम्स की तीन पियानो आगे इप्ड क्या लगती है लेफ्ट क्लिक कर मेक यूनिक कर मेक यूनिक कर अभी
අපි ඇඳගත්තු සෙට් එකම අයින් කරගමු. එතකොට මහත්වරුනි අපිට තවත් ඩ්‍රම් පැටර්න් එකක් හදාගන්න පුළුවන්. අපි උදේ හදලා තියෙන්නේ මේ වෙද්දි මෙන්න මේ ඩ්‍රම් පැටර්න් එක. මේ හැම එකෙම බොහෝ විට හයි හැඩ් මේ ස්නෑක යන්න ඕන මෙන්න මේ වගේ පොයින්ට් එකක විය හැක पलवे सांपल फिल टू स्टेप देखे मूड दिए खलबल कर मूड बस पल विन हर अभी मे एक टाइप एक रिदम एक सीन के आना ड्रम लूप तब कल्पना कर मेके हाई हैट रीफिल कराती हाई हैट फिल कराती පුළුවන් තරම් ඩෙකෝස් එහෙම නැත්නම් ප්‍රේක්ෂකයාගේ කම්මැලිභාවයට හානි වෙන. ඒ කියන්නේ ප්‍රේක්ෂකයා හැමතිස්සෙම පොඩ්ඩක් මාරුණා ආනරක වෙනස් වුණා ආනරක වෙනස් වුණා කියන එක මොලේට සෙට් වෙන්න හැමතිස්සෙම පොඩි වෙනස්කම් කරන්න පොඩි වෙනස්කම් කිහිපයක් කරන්න. එතකොට පොඩ්ඩක් පොඩි ගැම්මස්ට් එකක් එන්න පුළුවන්. मेतन तीन ड्रम सांपल्स देखा कब तब हदा गमु अभी टेम्पे को बस गमु देगा देखा तीन कसी हतलिस अभी इतना अभी मेतन मैं क्लिक कर ला ऑल्ट एक टी का क्या हुआ पास अपने मेतन पुलवा मेरा सेक्शन ने आपको देर हदा करना एक ऑल्ट टी එතකොට අපි මෙතන හදාගමු 146 කියලා. මොකද අපි BPM එක අපිට මතක වුණත් කියලා. ඊට පස්සේ මෙතනට අපි බලමු ඊළඟට අපිට ගන්න පුළුවන් BPM එක මොකද්ද කියලා. අපි මේ වගේ තරම් අපිට මෙහෙම කරලා පොඩ පැත්තකින් ක්ලික් කරාන් පස්සේ අපිට මේ ස්පේස් එකත් යූස් කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ වගේ BPM එකක මේ වගේ BPM එකක අපිට පුළුවන් තවත් අමුතු ඩ්‍රම් පැටර්න්ස් කිහිපයක්ම නිර්මාණය කරගන්න. අපි මේක ආයි අපේ පැටර්න් එක අපි ආයෙත් යුනික් කරගත්තා. එතකොට අපේ ඩ්‍රම්ස් වල තුන තියෙන මෙතනට පැටර්න් එකට නමක් දෙමු 110. හරිද? මෙතන 110 BPM එකෙන් යන්නේ. මම මේක පෙන්වන්නම් කොහොමද කරන්න කියලා. බලන්න මේ සෑම්පල් එකත් එක්ක මේ මෙට්‍රොනෝම් එකත් එක්ක මේ ඩ්‍රම් පැටර්න් එක දැන් කලින් ඩ්‍රම් පැටර්න් වලට වඩා හොඳට වැඩ කරයි කියලා මට විශ්වාසයක් තියෙනවා. ඒකයි මම මේ කියලා දෙන්නේ බබාලා. තරහ වෙන්න. you
හරි දැන් අපි 146 හදපු එක බලමු මේ 146 ට අපි හදපු එක මම මේ 110 ට ප්ලේ කරන්නේ ඒකත් සෙට් දෙවෙනි එක स्पेस अभी तब ड्रम कि ड्रम पैटर्न कदम तम ईडिया अभी यूनिकूनिकरगे मखागिर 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 सिंगल किक है ब्राइसन ट्रिलर के डायलॉग है क्या आगे ट्रैप सोल के एल्बम में के डोंट किल सिंधु आती ना लेकिन ऑल्ट आर मम्मी गाने ड्रम सांपल सतर खदल मीट अमतर अभी बलमी बुले आल बलम हद ड्रम सांपल सतर अभी सल एक हतलिस हाइट एडिकर गेन अभी हम मुली हद देख प्रश्न නෙවේ හැම ඩ්‍රම් පැටර්නයක්ම හැදෙන්නේ තමන් කැමති විදියකට තමන් කැමති දෙයක් පාවිච්චි කරලා තමන් කැමති සද්දයක් පාවිච්චි කරලා හදන්න පුළුවන් බවුන්ස් නම් බබා බඩු බඩු වෙනස් හරි අපි ඩ්‍රම් පැටර්න්ස් දෙයක් හදාගත්තා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන් ඉන්න ආස කරපු කෙනෙක්ට මම මේ පොඩි තව පොඩි ටිප් එකක් ට්‍රික් එකක් වගේ එකක් කියලා දෙන්න යන්නේ
ඔගොල්ලන්ට කෝඩ් සම්බන්ධව මම දන්න ඔයගොල්ලෝ ප්‍රශ්න ඇති කියලා සාමාන්‍යයෙන් මම පුංචි ප්‍රශ්නකට පිළිතුරක් විතරක් ඔගොල්ලන්ට සපයන්න සූදානමින් පුංචි ප්‍රශ්නකට පිළිතුරක් විතරක් මම දෙන්න යන්නේ උත්තරයක් දෙන්න යන්නේ කියන්නේ මමත් මේක මේ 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 ගොඩක් දවස් තිස්සේ කියන්නවා කියනවා කියලා හිත හිතරු එකක්. හරි අපි දැන් ගමු මේ පෑඩ් එක මේක බොහොම මෙලෝ පෑඩ් එකක් අපි මේක ඩායට දාගමු නැත්නම් එන් පයින්න පුළුවන්. අපි නිකන් හිතමු අපි E එකක අපි E කියන ස්කේල් එකේ අපි හදා ගන්නවා කියලා. E එක නෙමෙයි තමන් කැමති ස්කේල් එක. මම නිකන් කෝඩ් arrangement එක පොඩි කෝඩ් arrangement එකක් හදා ගන්නවා මේ ටියුටෝරියල් එකට අවශ්‍ය නිසා. හරි මම මේ විදිහට හදාගත්තා කියන්නකෝ. සිම්පල් එකක් සමහර විට දැන් අවුට් එකකදී ගණන් ගන්න එපා මහතුරු මම මේ ට්‍රික් එකක් සහ ටිප් එකක් කියලා දෙන්නේ දැන් බලන්න මේකේ අන්ඩර්ලයින් නෝට්ස් මේ අටින් ගියපු නෝට්ස් ටික 1යි 2යි 3යි 4යි මේ 4 ඊ එකේ ඉඳන් F sharp එකේ ඉඳන් F sharp එකේ ඉඳන් G එකට ගිහිල්ලා ආයි F sharp එකට එනවා හරිද දැන් මේක පල්ලෙහාට එද්දී ආයි පොඩි බැස්මක ස්වරූපයක් පේනවා දැන් පල එක මේ මේ සෙෂන් තුනම මේ බාර තුනම මේ බාර් තුනම අපි උඩට යනවා පොඩ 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 හරිද අපි F එක පල්ලෙහාට ආපු නිසා හරිද හැබැයි කෝඩ් arrangement එකේ එන්නේ එහෙමයි C E එක F එක F sharp ඊට පස්සේ G ඊට පස්සේ I F sharp වලට හැබැයි මේක පල්ලෙහාට එන නිසා mood එක පොඩ්ඩක් සින්දු එක සින්දුවක් අපි නිර්මාණය කරන මේ කෝඩ් arrangement එක පල්ලෙහාට යනවා වගේ හැමී හැංගීමක් දැනෙන්න පුළුවන්. අපි ඒකට පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරනවා. මේක ට්‍රික් එකක් මත නෙවෙයි මේක බේසික්. මේ අපි F sharp එකේ තිබ්බ නෝට් එක අපි ඔක්ටේව් එකක් උඩට ගෙනියනවා. දැන් බලන්න මේ දෙකේ ශබ්ද දෙකේ තියෙන වෙනස මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලිව බලාගන්න පුළුවන්. මම කලින් අරදු 4 වෙනි ඩ්‍රම් සෑම්පල් එක මම පොඩක් පැත්තකින් තියාගන්නවා. මේකේ මේක නිකන් එහෙම බෑගෙන ගිහිල්ලා වගේ හැඟීමක් තියෙනවා මොකද මේ හතර වෙනි එක ඇද්දි අපි F sharp G කියන නෝට් එකට පල්ලෙහා නෝට් එකට අපි ආයි කන්දක් බෑගෙන එනවා වගේ ෆීල් එකක් තියෙන නිසා මේ මේ බලන හැඩයමත් එහෙමයි අද පොඩ්ඩක් මෙහෙම බැහැලා වගේ පොඩ නිකන් මෙහෙම ඩවුන් වෙලා වගේ මේ වගේ එකක් තියෙන හැබැයි අපි මේ F sharp කියන නෝට් එක අපි ඔක්ටේව් එක උඩට දැම්මයි පස්සේ අපිට රියල් ලස්සන කන්දක් අපිට පෙන්වුම් කරනවා ඒක නිසා මූඩ් එකේ වෙනසක් වෙන්නේ නැහැ අපි පාවිච්චි කරන කෝඩ් එකේ වෙනසක් වෙන්නේ නැතුව බාණ්ඩය අපිට අවශ්‍ය දුරකට යවා ගන්න පුළුවන් මේක හුඟක් වෙලාවට භාවිතා කරනවා මොකද දැන් මේ සාමාන්‍යයෙන් උඩට යනකොට අතල් පල්ලෙහාට යනකොට දුකයි එහෙම සීන් එකක් තමයි මේකේ ෆීල්ඩ් එක තියෙන මොකද කන්දක් නැග්ගෙනවා කන්දක් නැග්ගෙනවා දුකයි අපි ඕන නම් ආය අහලා බලන්න මුල් කෑල්ල මම ගම් පෙන්නන්නම් යනවා
climbing, climbing on the cliff. මොකද මේක භාවිතා කරන්න පුළුවන් හුඟක් වෙලාවට දැන් අපි හිතන්නේ මේක මඩිපැතර තිබ්බ කියලා අපිට මේකම ආයි සබස්සරි අපි මේකම ඉන්වයිට් කරන්න පුළුවන් කැලින්ම මේ කෝඩ්ස් සම්පූර්ණයෙන් මාරු කරලා අපිට වෙනම් ෆීල් එකක් ගන්නත් පුළුවන් බලන්න अत्यावश्यक कोड पीलिवल्ट मेम तीन उन्ट मूड मार्ल एक फिक्स कर मट की हर अद ड्रम सांपल बीट सांपल की पुंशी कोड निवर दीब कोहमद अभी ग्रूव अवश्यट बिल अवश्यगे अभी अदागे पुट पलागत्ता है अत पुड सरल पड़ा तीयरी पुडक तीयरनी बीट सांपल हतर मम दुना मेक पुडक आया बला सैटे मम्मी अद मेक गिरप देवा अभी मम्म रिमेकानी रिमेक ग्रू एक पड़ी ग्रू एक अभी मेक बीट लबादे हर ऐना जय पर्सिंग शुभ।